අද අපි ස්ටොක් නියමයි සාකච්ඡා කරන්නේ දුස්රායිතාව පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙයි මම කාඩ් එකක් විදිහට දානවා ඒ ක්‍රම දෙයෙන් එක් ක්‍රමයකට බලන්න ඒකේ පොයිසන් සමීකරණයයි දුස්රායිතාව පිළිබඳ නිව්ටන් සමීකරණය උගන්වනවා ස්ටොක් නියමයේදී ඒ බලයෙන් හම්බෙන්නේ මොනවා හරි ඝන ගෝලයක් දුස්රායිතාව නීතාවන් ද්‍රවයක චලනය වෙද්දී ඒ අවස්ථාවේ බලය F = 6F නීට RV වලින් තමයි හොයන්නේ वी के अंदर प्रवेगे आर के अन्य अरे नीटा की दुस्रायता सांगुने के मेक घन गोल नोने अतुले एक द्रव्य की मे गोले चलते समय साकच्चा करे मे मुलिमती है गोले मुदा हरपु गाम इतकोट प्रवेगे बिंदु आई प्रवेगे बिंदु आई की अन्य स्टॉक नियमेट अणु F समान हाई फाइव नीट आर वी योट प्रवेग बिंदु अपना बलिया बिंदु योट पटांग दूसरा बलिया नेतोट मे गोले मत क्रियाकर बल देखाई एक बर एम जी अणित उड़कूर तेरपुम यू उड़कूर तेरपुम अतना मुखो मेक द्रवे गिल्लिन हिंद अभी सलकमु द्रवे रोगण මේ වස්තුවේ රෝ නෝට් කියලා. එතකොට මේක ත්වරණය වෙනවා. බල දෙකයි තියෙන්නේ. පහළට ත්වරණය වෙන්න ගන්නවා. දුස්රායි බලයක් මුලින්ම නැහැ ප්‍රවේගයේ බිඳුවක් හින්දා. මේ අවස්ථාවේ ත්වරණය හොයාගන්න අපි F = ma දාමු. අපි යාන්ත්‍ර විද්‍යාවේදී ඉගෙන ගන්නවා නිව්ටන් නියම වලදී. පහළට දාමු දිශාවක් තෝරන්න ඕනේනේ. F = ma. එතකොට මේකේ තියෙන බාහිර බල एम जी ऋण यु समान एम ए अभी एम लिव है कि वी रो नोट जी यू के अने एत वी रो जी वी तरले गणते रो जी मेतन टाप वी रो नोट ए वी वत्तेनो එතකොට ඒ කියන්නේ රෝ නෝට් ඍණ රෝ වතාවක් g බෙදීම රෝ නෝට් අපි පහළට f = ma දැම්මා එතකොට බරෙන් උඩුකුර තරම අඩු කරපුවාම ma වලට සමාන වෙනවා ඊට පස්සේ ඒක m ලීව v රෝ කියලා ඊට පස්සේ පරිමාව එකම හින්දා v කැපිලා ගියා ඊට පස්සේ අපිට a උක්ත කරන්න ඕනේ එතකොට මෙන්න g පිට ගන්න පුළුවන් රෝ නෝට් ඍණ රෝ මේ රෝ නෝට් යට ගියාපුවම මෙහෙම හම් වෙනවා දැන් ඒ ගෝලේ ටික දුරක් ගියාට පස්සේ ඒ කියන්නේ ප්‍රවේගයක් ලබා ගත්තාම ත්වරණය මගින් එතකොට බලයන් දොත් බර තියෙයි mg ඉහළට උඩුකුරු තරපම තියෙයි ඒ වගේම දුස්රා වේ බලෙත් තියෙයි. එතකොට F = ma දැම්මොත් ඒත් පහළටම mg ඍණ u ඍණ f. එතනට f එනවා. මොකෝ දුස්රා වේ බලයක් තියෙයි වේගයක් තියෙන නිසා. එතකොට මීට කලින් අවස්ථාවට වඩා මේ අවස්ථාවේ සම්ප්‍රයුක්ත බලය අඩු වෙනවා. ඒ වගේම ත්වරණයත් කලින් අවස්ථාවට අඩු වෙනවා. මොකද කිව්වොත් අර ඉහළට F කියලා බලයක් තියෙන හින්දා ඉස්සෙල්ලා තරම් ත්වරණය වෙන්නේ නැහැ. සම්ප්‍රයුක්ත බලෙත් අඩු වෙනවා. උදාහරණයක් විදිහට මෙහෙම ගත්තොත් mg 10ක් වෙලා u 5ක් තමයි ඉස්සෙල්ලා. මේ පටන් ගද්දි එතකොට පහළට 5ක බලයක් තියෙයි. මේ අවස්ථාවේ මං කිය mg 10ක් u 5ක් කියලා F 2ක් කියලා ගමු. එතකොට 5යි 2යි 7යි පහළට එතකොට සම්ප්‍රයුක්ත 3යි. එහෙනම් තමයි සම්ප්‍රයුක්ත බලයයි සම්ප්‍රයුක්ත ත්වරණයයි දෙකම අඩු වෙනවා කියලා
ෆයි යහක් වෙන්න එපා. जी के पेन है ये तो अंतिम शुरू कर पुआ मैंने वी नोट समान आई देखाई आर वर्ग जी रो नोट रिन रो बेदी में नवे आई नीटा මේ ප්‍රකාශනය ලබාගද්දි මම හැම වෙලෙම කිව්වා ෆයි නැති වෙන්න ඕන කියලා. ඒ මම අන්තිම ප්‍රකාශනය දාන්න හින්න මේ වගේ ප්‍රකාශනයක් එන්න කියලා. අපි මේ සම්බන්ධව වැදගත් කරුණු සාකච්ඡා කරමු. මේක ඝන ගෝල වලට තමයි අදාළ වෙන්නේ. මේ සමීකරණය අපි මුලින්ම ආරම්භවත් වර්ණයට ගත්ත ප්‍රකාශනයක්. ඒ දෙකම ඝන ගෝල වලට විතරයි අදාළ වෙන්නේ. අපි මේ සම්පූර්ණ ස්කන්ධය හොඳට පැතිරලා දී කියලා හිතුවේ. ඇතුලේ කුහරේම නැහැ කියලා තමයි හිතුවේ. ඊළඟට එකම අරය එකම ස්කන්ධයේ තියෙන ඝන ගෝලෙකුයි කුහර ගෝලෙකුයි මොනවාරි ද්‍රවයක මෙහෙම චාලනය කරද්දී ඒ වගේ ආරම්භක ත්වරණයත් සමානයි ආන්ත ප්‍රවේගෙත් සමානයි ආරම්භක ත්වරණය සමාන වෙන්නේ අපි අර ඔයාලට මතක ඇති පරිමාව කැපුවා එතකොට අරය එකම වුණාම ඒ පරිමාව කැපෙන එක ඝන එකක් වුණත් කුහරයක් වුණත් ඒ සිද්ධිය වෙනවා මේකෙදිත් ඔයාලට පේනවා යාළුවනේ අරයන් එකමයි එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙන හින්දා ඝනත් එකමයි කුහරයකද්ද ඝන එකක්ද්ද කියලා මේ සමීකරණය එහෙම පදයක් නැහැ ඒ හින්දා ආන්ත ප්‍රවේග එකම වෙනවා ඝන එකක් වුණත් කුහරයක් වුණත් දැන් අපි සලකමු එකම අරේ තියෙන එහෙම වුණාට ස්කන්ධ වෙනස් ගෝල දෙකක් මේ අවස්ථාවේ m එකට වඩා m2 ස්කන්ධෙන් වැඩි එතකොට ඒ ස්කන්ධේ වැඩි එකේ ආන්ත ප්‍රවේගය වැඩි ඒ වගේම ඒ ආන්ත ප්‍රවේගයට එළමෙන ගත වෙන කාලයත් වැඩි ඒ ආන්ත ප්‍රවේගය වැඩි වෙන එක අපිට මෙන්න මේ සමීකරණය තර්ක කරලා ගන්න පුළුවන් මේ දෙවෙනියෙන් තියෙන රෝ ඒ ද්‍රවයේ ඝනත්වය මේ මුලින්ම තියෙන්නේ ඒ වස්තුවේ ඝනත්වය දැන් ඔයාලා මං කිව්වා එකම අරේනේ තියෙන්නේ ඒ කියන්නේ මේ වගේ පරිමාවත් එකමයි පරිමාවත් එකම වුණාම ස්කන්ධේ වැඩි නම් ඒකේ ඝනත්වයත් වැඩි එතකොට මෙන්න මේ ප්‍රකාශනයට අනුව මේ රෝ 1000ක් කියලා ගමුකෝ M1 මේක 1200ක් M2 දී 1400ක් කියමුකෝ එතකොට පළවෙනි අවස්ථාවේ 200යි ඊළඟට M2 දැම්මහම ඒක 400ක් වෙනවා එතකොට ඒ ඝනත්ව වෙනස වැඩි වෙන්න හින්දා ආන්ත ප්‍රවේගය M2 වැඩි වෙනවා ඔයාලට මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා ඒ හින්දා තමයි ආන්ත ප්‍රවේගය බර වැඩි වුණාම වැඩි වෙන්නේ එකම අරයක් තියෙද්දි දැන් මේ සිද්ධියට අදාළ ප්‍රස්තාර තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. අපි දැන් ඒක සාකච්ඡා කරමු. මුලින්ම තියෙන ප්‍රවේගකාල ප්‍රස්තාරයෙන් ඉන්න ඒකේ අනුක්‍රමණයෙන් හම්බෙන ත්වරණය ඊට පස්සේ විස්ථාපන කාල ප්‍රස්තාරයක් ඒකේ අනුක්‍රමණයෙන් ලැබෙන ප්‍රවේගය ඊළඟට ත්වරණ කාල ප්‍රස්තාරයක් ඒකේ අනුක්‍රමණයෙන් විශේෂ රාශියක් හම්බෙන්නේ නැහැ. මුලින්ම මං කිව්වා ආරම්භක ප්‍රවේගයේ බිඳුවයි ඊට පස්සේ त्वरणे हिंदा यम प्रवेग लाख को नवा ईट पास आंत प्रवेग लाख को नवा एक आकार प्रवेग एक प्रवेग तीन ये प्रस्तार अंदर मैं क्या अनुक्रमण हम मैंने त्वरणे अब किया त्वरणे आडुए नवा किया लेकिन अनुक्रमणे आडुए नोने मैंने मैं वागे अनुक्रमणे इन्ने आडुए ला ඊට පස්සේ ඒකාකාර ප්‍රවේගයට ලක් වෙනවා. ඒක තමයි ආන්ත ප්‍රවේගය කියන්නේ. මේ ආන්ත ප්‍රවේගය. මේ ප්‍රස්තාරය බලාගෙන ඕනනම් ST එක අඳින්න පුළුවන් නැත්නම් හිතලා ඉන්නත් පුළුවන්. අපි කිව්වා මේකේ අනුක්‍රමණයෙන් හම්බෙන්නේ ප්‍රවේගය. ප්‍රවේගය වැඩි වෙනවනේ. ප්‍රවේගය වැඩි වෙනවා වගේම अंतिमेट एक नियत वेनवा एक यानि एक आकार प्रवेग लक वेनवा मूल कोट से में वागे अनुक्रमण ती एन्ने इट पासे में हमें एक आकार प्रवेग या इलाड त्वरण काल प्रस्तार दी
විශේෂ රාශියක් නැහැ අන්තිමට ත්වරණයක් නැති වෙනවා බල සමතුලිත වෙලා මුලින්ම ප්‍රවේගය වැඩි වෙලා ඊට පස්සේ ඒකාකාර ප්‍රවේගයකට එනවා ඒ කියන්නේ ත්වරණයේ බිඳුවයි මුලින්ම ඉහළ ත්වරණයක් තියෙයි ඊට පස්සේ ත්වරණය අඩු වෙනවා මොකෝ දුස්රා විබලයක් සෙට් වුණා මේවලට එන්න එන්න සම්පෘක්ත බලය අඩු වෙනවා එතකොට ත්වරණයත් අඩු වෙනවා එතකොට මෙන්න මේ වගේ ප්‍රස්තාරයක් තමයි සෙට් වෙන්නේ ත්වරණයේ අඩු වෙන ප්‍රස්තාරයක් සම්පෘක්ත බලෙත් පහළට අඩු වෙනෝනේ එන්න එන්න दुसरा हिताव संबंध उक्कम तीयटी मन साकच्चा कला अभी ईलंग वीडियो के दुसरा हिताव संबंध गटू साकच्चा करें शुभ दवसा।